සුබදවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලුම දෙනාම ශාග්බෝයිස්ල් YouTube channel එකට වෙනද වගේම අදත් ඔයාලට වටිනම අලුත්ම ඔයාලා නොදන්න දෙයක් අරගෙන තමයි මම අද ආවේ. ඉතින් ඔයාලට පේනවා ඇති අද මගේ මූණ වෙනසක්. ඉතින් හැමෝම වගේ හොයපු මේ විදිහට මූණ වෙනස් කරලා වීඩියෝස් කරන්න පුළුවන්. ඔයාලා හැමෝම හොයපු ක්‍රමය ගැනයි අද මේ වීඩියෝ එකේ. ගොඩ දෙනෙක් මගෙන් අහපු දෙයක් තමයි කොහොමද මේ විදිහට මූණ වෙනස් කරලා වීඩියෝස් කරන්නේ කියන එක. ඉතින් ඒ හැම දෙයකටම උත්තරයක් විදිහට තමයි අද මම මේ වීඩියෝ එක ඔයාලට ගෙනාවේ. ඉතින් ඔයාලට ප්‍රධාන වශයෙන් මෙතෙන්දි මතක් කරන්න ඕන දෙයක් තමයි ඔයාලට මේ විදිහට ඔයාගේ මුහුණ එක චරිතයක් විදිහට විතරක් නෙමෙයි වෙනස් කරගන්න පුළුවන් මේ ට්‍රික් එක මාර්ගයෙන්. ඔයාලට පුළුවන් මේ ට්‍රික් එක මාර්ගයෙන් වෙනස් චරිත ගණනාවක් විදිහටම ඔයාගේ මුහුණ වෙනස් කරගන්න. ඉතින් ඔයා YouTube එකට අලුතෙන් ඉන්න කෙනෙක් නම් එහෙමත් නැත්නම් දැනටමත් ඔයා YouTube channel එකක් කරගෙන යන කෙනෙක් නම් ඔයාලා හැමෝටම මේ concept එක ගොඩක්ම වැදගත් වෙවි YouTube එකේ ඉස්සරහට යන්න ඒ වගේම YouTube එකේ grow වෙන්න. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකටම ගිහිල්ලා බලමු කොහොමද මේක කරන්නේ කියලා. ඔයාලට කරන්න තියෙන ඉතාම සරල දෙය ඔයාගේ ෆෝන් එකේ Play Store එකට යන්න. Play Store එකට ගිහලා ඔයා type කරන්න ඕන මෙන්න මේ විදියට face wrap කියලා. ඉතින් ඔයාට මෙන්න මේ විදියට මුහුණ වෙනස් කරන්න පුළුවන් apps ගොඩක් මේවි. මේ හැම app එකක් අතුරින්ම මම ඔයාලට ප්‍රධාන වශයෙන්ම ඔයාලට recommended කරන app එක තමයි ඔයාට මේ උඩම බලා ගන්න පුළුවන් වෙන app එක face wrap කියලා. මෙන්න මේ icon එකත් එක්ක තියෙන app එක. මොකද සමහර apps වැඩ කරන්නේ නැහැ. නමුත් සමහර apps වලින් අපිට මුහුණ වෙනස් කරගන්න පුළුවන් වුණත් මේ තරම් සාර්ථක app එකක් මට හම්බුනේ නැහැ. ඉතින් ඔයා මේ app එක ඔයාගේ ෆෝන් එකට download කරලා install කරගෙන ඉන්න ගත්තු හින්දා මේ විදිහට ඕපන් කරනවා. ඉතින් මේ විදිහට ඕපන් කරාන් පස්සේ ඔයා ෆස්ට් ටයිම් ඕපන් කරන කෙනෙක්ට නම් ලෝඩින් වෙවි. ඉතින් ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහට මම ඕපන් කරපුවාම මේ විදිහට ඉෆෙක්ට් එකක් ඇවිල්ලා මගේ මුහුණ වෙනස් වෙලා තියෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට කැරක්ටර්ස් ගොඩක් තියෙනවා. ඔයාට අවශ්‍ය කැරක්ටර් එකට අදාළව මේ විදිහට සිලෙක්ට් කරගන්න පුළුවන්. මේ විදිහට මුහුණු ගොඩක්ම තියෙන හින්දා ඔයාට ගොඩක්ම වාසි. ඉතින් ඔයා අලුතින් YouTube channel එක පටන් ගන්න ඉන්න කෙනෙක් නම් සුපිරිම concept එක මේ විදිහට ඔයාට පුළුවන් චරිත 3-4 ගුණක් මේ විදිහට හදාගන්න. ඉතින් ඔයාලට පේන ඇති මේ විදිහට මම තවත් මුහුණු ටිකක් දාලා පෙන්නන්න. ඉතින් මේ විදිහට ඔයාලට හදාගත්තයින් පස්සේ ඔයාලට කරන්න තියෙන ඉතාමත් සරල දෙයක්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට පහළ තියෙනවා වීඩියෝ සලකුණ. මේ වීඩියෝ සලකුණ ක්ලික් කරායින් පස්සේ ඔයාට පුළුවන් ඔයාට අවශ්‍ය කාල සීමාවක් මේ විදිහට ඔයාටගේ වීඩියෝ එක රෙකෝඩ් කරගන්න. ඉතින් මේක ඔයාට ගොඩක්ම වැදගත් වේවි. ඉතින් මේක තමයි ඔයාට මම අද ගෙනාපු ඔයාට වටිනම දේ. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එක තව කෙනෙක් බලන්න ෂෙයා කරන්න. අනිවාර්යෙන් මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. අනිවාර්යෙන්ම ඔයාගේ අදහස කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදියට දාගෙන යන්න. මේ වගේම වටිනා වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබම සුබ දවසක් වේවා.